දවසක් ඔයගොල්ලෝ හැමෝටම ඔන්න යාළුවනේ අදත් මම ආව ස්වීට් හෝම් එකේ රසවත් කෑමක් හදන්න. අද මම හදන්න යන්නේ ටිකක් විශේෂ කේක් එකක්. ඒ තමයි පොල් කේක්. එහෙනම් අපි මුලින්ම බලමු අපේ පොල් කේක් එක හදන්න අපිට අවශ්‍ය කරන දේවල් මොනවද කියලා. මෙතන තියෙනවා ගාගත්තු පොල් ග්‍රෑම් 400ක්. ඒ වගේම වියලමිටි ග්‍රෑම් 50ක්. ඒ වගේම සීනි ග්‍රෑම් 200ක්. ඒ වගේම කටු ග්‍රෑම් 50ක්. ඒ වගේම රුලන් 125 ග්‍රෑම්. රටේදි තියෙනවා 100 ග්‍රෑම්. ඕගොල්ලෝ ඇටත් එක්කම තමයි මැනගන්න ඕනේ 100 ග්‍රෑම්. ඒ වගේම මෙතන තියෙනවා දෙහි, ලෙලි, හීනියට කපාගත්තු තේ හැඳි භාගයක්. ඒ වගේම අපිට ඕනේ ලුණු තේ හැඳි 8න් එකක් විතර. ඒ වගේම පාපිටි 50 ග්‍රෑම්. ඒ වගේම බටර් 50 ග්‍රෑම්. මෙතන තියෙනවා ස්පයිසි කුඩු එකක්. මේක මම හදාගත්තේ කරදමංගු කරාබු නැති කුරුඳු එක සමානව අරගෙන කබල චුට්ටක් බැදගෙන ඊට පස්සේ කුඩු කර ගන්න ඕනේ. ඒ වගේම අපිට ඕන කරනවා පැණි බෝතල් භාගයක්. ඒ කියන්නේ පැණි මිලිමීටර් 500ක්. ඒ වගේම මෙතන තියෙනවා necto. අපිට අවශ්‍ය කරනවා 180 මිලිලීටර්. නැත්නම් වතුර උනත් පාවිච්චි කරන්න පුළුවන්. හරි, දැන් අපි අපේ පොල් කේක් එක හදාගන්න යන්නේ. මුලින්ම අපි රුලන් ග්‍රෑම් 125 චුට්ටක් බැද ගන්න ඕනේ. ගත්තා. ඊළඟට අපි මේ විදියට හරි, ඊළඟට අපි මේ බැදගත්තු රුලන් එකටම අපේ බටර් ග්‍රෑම් 50 මේ විදිහට දාගෙන පොඩ්ඩක් කලවම් කරගෙන අපි මේක පසකින් තබා ගන්න ඕනේ. අපි සීනි ග්‍රෑම් 200යි ලුණු තේ හැඳි 8න් එකක් එකතු කර ගන්නවා. හරි, දැන් අපි සීනි ග්‍රෑම් 200ත් පැණි එකට එකතු කර ගන්නවා. මේ විදිහට හොඳට පැණි එක උණු වෙනකන් තියාගන්න ඕනේ. ඉටි ගතිය එනකන්. හරි, අපි මේ වෙලාවම ලුණු තේ හැඳි 8න් එකක් කොහොම සුළු ප්‍රමාණයක් එකතු කරගන්න ඕනේ. මේ විදිහට ඔයගොල්ලෝ පැණි එක උණු වෙනකන් තියාගන්න ඕනේ. පැණි එක ඉටි ගතිය වගේ ආවම තමයි අපි මේකට පොල් ටික එකතු කරගන්න ඕනේ.
හරි අපි පොල් ග්‍රෑම් 400 කියන්නේ පොල් ගෙඩි එකක් විතර ඔයගොල්ලෝ ගන්න. මේ විදිහට හොඳට ඔයගොල්ලෝ මේකේ හිඳනකන් පොල් ටික හොඳට මලව ගන්න ඕනේ. ඔයගොල්ලන්ට පුළුවන් නම් පෙරේත රෑ වගේ මේ පොල් ටික කලින් හිඳලා ගන්න පුළුවන් නම් අපේ පොල් කේක් එක වඩාත් රසවත් වෙනවා. ඒ කියන්නේ අද රෑ අපි මේක පොල් ටික මලව ගත්තොත් පැණි දාලා හෙට උදේට විතර අපි කේක් එක හැදුවොත් අපිට අපේ පොල් කේක් එක වඩාත් රසවත් කරගන්න පුළුවන්. මේ විදිහට ඔයගොල්ලෝ හොඳට ටික වෙලාවක් පොල් ටික මලව ගන්න ඕනේ. දැන් අපි හොඳට විනාඩි 10ක් 15ක් අපි පොල් ටික හොඳට මලව ගත්තා. දැන් ඉතින් බා ගන්නයි යන්නේ. හරි දැන් අපි මේ මිශ්‍රණයටම පළතුරු ස්පයිසි කුඩුයි දෙහිලිලි පිටි රුනන් බටර් මිශ්‍රණයයි ඒ ඔක්කොම දාගන්න ඕනේ. මුලින්ම මෙතන තියෙනවා ස්පයිසි කුඩු තේ හැන්දක් ඒ කියන්නේ කරාබු නැටි කුරුඳු කරදමුංගු ටිකක් කබලේ බෙදගෙන ඊට පස්සේ කුඩු කරගත්තු පවුඩර් එක. ඒ වගේම අපි කලින් හදාගත්තු රුනන් බටර් මිශ්‍රණය. ඒ ඔක්කොම ඔයගොල්ලෝ දාගෙන ටික ටික දාගෙන හොඳට මේ මිශ්‍රණය පෙරලා ගන්න ඕනේ. අපි අපේ පළතුරුයි මේ බටර් මිශ්‍රකම දාගෙන හොඳට පෙරලා ගන්න ඕනේ. හරි ඉතිරි රුලන් බටර් මිශ්‍රණය දාගමු. ඒ වගේම අපි කජු ටිකකුත් එකතු කරගන්නවා. ඒ වගේම රටින්දි උගුල දාගන්න ගම හොඳට පෙරලා ගන්න ඕනේ මිශ්‍රණය. ඒ වගේම වියලි මිටි ඊළඟට අපේ 50 ග්‍රෑම් පිටි පාම් පිටි ටික දැන් අපේ පොල් කේක් මිශ්‍රණය හොඳට පෙරලා ගන්න ගමන් මේ විදියට ඉතුරු පළතුරු ටිකත් මම අපේ කේක් මිශ්‍රණයට එකතු කර ගන්නවා. ඒ වගේම අපි කලින් හදාගත්තු දෙහිලිලි හීනියට කපාගත්තු දෙහිලිලි ටිකත් අපි මේකට එකතු හරි අපි අන්තිම රටින් ටිකත් එකතු කරගත්තා. රටින් ටිකක් ලොකුවට කපා ගන්න නැත්නම් අපි මිශ්‍රණය මික්ස් කරනකොට රටින් ටික දිය වෙලා යන්න පුළුවන්. හරි ඊළඟට අපේ වියලි මිටි ග්‍රෑම් 50 අන්තිම ටික තමයි අපි එකතු කරගත්තේ. හරි ඔයගලන්ට පුළුවන් ඕනනම් මේ වෙලාවේ වතුර උනත් එකතු කරගන්න අපේ කේක් මිශ්‍රණයට. ඒත් මම අපේ කේක් මිශ්‍රණයේ රසයි සුවඳයි වැඩි කරගන්න necto මිලිමීටර් 180ක් තමයි එකතු කරගන්නේ.
ටික දාලා ඔයගොල්ලෝ හොඳට මේක මික්ස් කරගන්න ඕනේ. ඔයගොල්ලෝ මේ කේක් එක හොඳට මික්ස් කරගන්න ඕනේ. එතකොට තමයි අපේ පොල් කේක් එකේ රස වැඩි වෙන්නේ. වන්ට පුළුවන් ලී හැන්දක් පාවිච්චි කරන්න. පොල් කේක් එක හදාගෙන ඉවරයි. දැන් අපි oven එක preheat කරගන්න ඕනේ. අංශක 200 විතර අපි preheat කරගන්න. හරි අපි අංශක 200 තමයි preheat කරගන්නේ. oven එකේ ඉහළ පහළ elements දෙකම වැඩ කරන විදිහට දාගත්තේ. විනාඩි 10ක් හොඳට preheat කරගන්න ඕනේ. පොල් කේක් එක බේක් කරගන්න යන්නේ. ඔයගොල්ලෝ අද මම හදාගත්තු පොල් කේක් එක බේක් කරගන්න යන්නේ අංශක 180. ඒ වගේම oven එකේ ඉහළ පහළ elements දෙකම වැඩ කරන විදිහට තමයි මම මේක හදාගත්තේ. අපි පොල් කේක් එක අද විනාඩි 40ක් 45ක් විතර බේක් කරගන්න ඕනේ. මොකද මේ පොල් කේක් එකේ අපේ තැටියේ ඝනකම උස අනුව මේක බේක් වෙන්න යන කාලය වෙනස් වෙනවා. හරි දැන් අපි බලමු අපේ පොල් කේක් එක මොන වගේද බේක් වෙලා ආවයින් පස්සේ. හරි දැන් අපි හදාගත්ත පොල් කේක් එක මොන වගේද කියලා කපලා බලමු. අපේ පොල් කේක් එක හොඳට ඇවිත් ඔයගොල්ලෝ මේ රෙසිපි එක හදන්න බලන්න. හරි අද අපි පොල් කේක් එක හදාගෙන ඉවරයි. බොහොම රසවත් ඒ වගේම හොඳ සුවඳකුත් එනවා. ඔයගොල්ලෝ අනිවාර්යෙන්ම මේ කේක් එක හදලා බලන්න. එහෙනම් මම අදට ඔයගොල්ලන්ගෙන් සමුගන්නම්. තවත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් හම්බ වෙන්න බලාපොරොත්තු වෙමි.
ඔයගොල්ලෝ මේ වීඩියෝ එකකින් මොනවාම හරි දෙයක් ඉගෙන ගත්තා නම් අපිට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් මම අදට ඔයගොල්ලන්ගෙන් සමුගන්නවා. ගිහින් එන්නම්. ටේක් කෙයාර් බයි.